සුබ දවසක් හැමෝටම ඩේලි එලේෂ් YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරන් ආවේ රටකජු ඇතුළු අමුද්‍රව්‍ය තුනකින් බබාට හදලා දෙන්න පුළුවන් රසම රස බබාගේ බර ඉක්මනින් වැඩි කරගන්න පුළුවන් පුඩිමක් අරගෙන. රටකජු කියන්නේ ප්‍රෝටීන බහුල බබාගේ බර වැඩි කරගන්න උපකාරී වන ඒ වගේම විවිධ පෝෂක පදාර්ථ අඩංගු ඇට වර්ගයක්. අපි එහෙනම් බලමු මේ පුඩිම හදාගන්න මම ගත්තේ මොනාද කියලා. පොල් කිරි කෝප්පයක්, බැදගත්ත රටකජු ටිකක්, ඒ වගේම බිත්තරයක්. මම මුලින්ම රටකජු ටික, බිත්තර ටික, පොල් කිරි ටික බ්ලෙන්ඩර් එකකට දාගෙන හොඳින් බ්ලෙන්ඩර් කරගන්නවා. කැබලි නැති වෙනකන් හොඳින් බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේ වගේ පොඩි භාජනයකට දාගෙන මේක ස්ටීම් කරගන්නවා. විනාඩි 10ක් 15ක් විතර ස්ටීම් කරගත්තා නම් හොඳටම ඇති. ඔයාලට අවුරුද්දකට වැඩි බබෙක් ඉන්නවා නම් මේ පුඩින් එක තව රසවත් වෙන්න සීනි ටිකක් දාගෙන හදාගන්න පුළුවන්. මේ තමයි මගේ බබාට මං හදාගත්ත පුඩින් එක. හරිම රසයි. ඔයාලට මේකට පොල් කිරි වෙනුවට ෆ්‍රෙෂ් මිල්ක් යොදාගෙනත් මේ පුඩින් එක හදාගන්න පුළුවන්. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් හැමෝටම.